ආරම්භ වෙනවා කාන්තා යුද හමුදා කණ්ඩායම සහ ගුවන් හමුදා කණ්ඩායම අතර තරගය. එන යුද හමුදාවේ ප්‍රහාරය හමුවේ ගුවන් හමුදාව මැදකට පසුබසින ආකාරයක්. මම ප්‍රබල කණ්ඩායමක් යුද හමුදා කණ්ඩායම මේ තරග වටය තුළ මුල්ම තරගයේ වැදීම මං හිතන්නේ යුද හමුදා. නමුත් ගොයාලා අපිට සහයෝගය ලබා දෙන්නේ නෑ. එසේ තමයි අපිට සලකන්න වෙන්නේ. විශේෂයෙන්ම බූත් පැළඳීම ප්‍රශ්නය අපේ ප්‍රශ්නයක් නෙමෙයි. ඒක ඔයගොල්ලන් සතු ප්‍රශ්නයක්. ඒ නිසාවෙන් අපි ඔබලා එන්නේ නැත්නම් අනිත් කණ්ඩායමට ජයග්‍රහණය ලබා දෙන්නට කටයුතු කරනවා. යක්කුල ටයිටස් සහ හොරණ ඩ්‍රැගන් ෆයිටර්ස් අතර තරගය. ඒ තරගය ආරම්භ බොහෝ වෙලා ගියා. නමුත් තරගය තාම දෙපිළටම විවෘත වී තිබෙනවා. යම් තාක් දුරට තරගය ඩ්‍රැගන් ෆයිටර්ස් කණ්ඩායම තමන් දෙසට වාසියට හරවගෙන දෙනවා තෝරගෙන තිබෙනවා. ඒ අතරතුරේ කාන්තා සහ ගුවන් හමුදා සහ යුද හමුදා කාන්තාවන් අතර තරගය පැවැත්වෙද්දී යුද හමුදා.